සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ට් අප්ඩේට් YouTube channel එකට. ඉතින් ඔන්න අස්වැසුම සම්බන්ධ අලුත්ම වීඩියෝ එකක් අරගෙන තමයි අද මම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ආ වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මතක ඇතුව bell icon එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් අස්වැසුම දෙවන අදියරේ අයගේ අස්වැසුම තොරතුරු යාවත්කාලීන කිරීම අදින් අවසන් වෙනවා. ඉතින් මං ඔයාලට මීට කලින් වීඩියෝ එකක් ගෙනල්ලා තිබුණා මේ අස්වැසුම තොරතුරු කොහොමද යාවත්කාලීන කරන්නේ කියලා. ඉතින් ඒ විදිහට ඔයාලා තොරතුරු යාවත්කාලීන කරා නම් ඉදිරියේදී ඔයාලගේ අස්වැසුම නැතිවීමේ අවදානමක් ඇති වෙන්නේ නෑ. ඉතින් මේ විදිහට ඔයාලා තාම තොරතුරු යාවත්කාලීන කරලා නැත්තම් ඔයාලට ඊළඟ මාසෙ ඉඳන් ඔයාලගේ අස්වැසුම නැතිවීමේ අවදානමක් තියෙනවා. ඉතින් මේක අදාළ වෙන්නේ අස්වැසුම පළවෙනි අදියරේ අයට පමණයි. මේක දෙවන අදියරේ අයට කිසිසේත්ම බලපාන්නේ නෑ. ඉතින් ඒ පිළිබඳව දැනුවත් කරන්න තමයි අද මම වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් නිවුස් අප්ඩේට් පිළිබඳව දැනගන්න අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.